කම්මැලිකම නැති කරන කැම්පින් ගේම්ස් ඔයත් කරලා තියනවද? එහෙම නැත්නම් ඔයා මෙච්චර කාලයකට කැම්පින් ගිහිල්ලා කරේ බීප් එකයි සින්දු දාලා නටපු එකයි විතරයිද? එහෙනම් මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු කැම්පින් ගිහිල්ලා කරන්න පුළුවන් ෆන් ගේම්ස් 14ක් ගැන. ඉතින් මම ඔයාලට පොරොන්දු වෙනවා මේ ගේම්ස් ටික ඕගොල්ලෝ කරොත් ඕගොල්ලන්ගේ ට්‍රිප් එක ඕගොල්ලන්ගේ ජීවිත කාලෙට මතක හිටින එකක් කරගන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් channel එක subscribe කරලා වීඩියෝ like එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් just feel it. Number 1, telling scary stories. ඒ කියන්නේ හොල්මන් කතා කියන එක. ඉතින් නිකමට හිතලා බලන්න සම්පූර්ණයෙන් කළුවර රෑක කැලයක් මැද්දේ ගිනි මැලයක් ගහලා හොල්මන් කතාවක් අහද්දි කොහොමද දැනවද? ඉතින් කවදාකවත් ඕගොල්ලෝ හොල්මන් කතා කියලා තියනවද කැම්පින් ගිහිල්ලා? නෑනේ, බහුතරය නෑනේ. ඉතින් ඊළඟ ට්‍රිප් එකේ ඉඳන්වත් මේ වගේ හොල්මන් කතා කියන්න පටන් ගත්තොත් ඕගොල්ලන්ගේ ට්‍රිප් එක ජීවිත කාලෙට මතක හිටින එකක් කරගන්න ඕගොල්ලන්ට පුළුවන්. ඒකෙන්ද ඊළඟ ට්‍රිප් එකේ යද්දී හොල්මන් කතා දෙක තුනක් මතක් කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් උදාහරණයක් විදියට Doggy Leg, The Hook, Missing Boyfriend ඔය වගේ ගොඩාක් හොල්මන් කතා තියෙනවා. හැබැයි ඒවා ඉංග්‍රීසි ඒවා. ඉතින් ඔයාලට පුළුවන් නම් සිංහලෙන් හොල්මන් කතා හොයාගෙන ඒවා ඔයගොල්ලන්ගේ යාළුවන්ට ඉදිරිපත් කරන්න. ඇත්තටම ඒක කියාගන්න බැරි තරම් අමුතුම අත්දැකීමක්. ඒකෙන්ද ඊළඟ ට්‍රිප් එකේ දේ try කරලා බලන්නත් අමතක කරන්න එපා. Number 2, 20 questions. ඒ කියන්නේ මම මොකක් හරි දෙයක් ගැන හිතනවා. ඕගොල්ලන්ට තියෙන්නේ මම මොකද්ද හිතන්නේ කියලා guess කරන්න. ඉතින් ඒ guess කරන එක ලේසි කරන්න ඕගොල්ලන්ට පුළුවන් මගෙන් ප්‍රශ්න අහන්න. හැබැයි ඔයාලට අහන්න පුළුවන් ප්‍රශ්න 20ක් විතරයි. ඒ වගේම මට උත්තර දෙන්න පුළුවනුත් yes no කියලා විතරයි. උදාහරණයක් විදියට මං හිතනවා බෝතලයක් ගැන. ඉතින් ඕගොල්ලන්ට තියෙන මගෙන් ප්‍රශ්න අහන්න. ඕගොල්ලෝ අහනවා ඒක රවුන්ඩ්ද, ඒක හතරැස්ද, ඒක කොයි වගේද? ඒ වගේ ප්‍රශ්න ගොඩක් අහනවා. හැබැයි මට උත්තර දෙන්න පුළුවන් yes no කියලා විතරයි. ඔයාලා ඒක රවුන්ඩ්ද කියලා අහුවොත් මං කියනවා no කියලා. ඉතින් එන්න ඒ වගේ ඕගොල්ලන්ට ප්‍රශ්න අහන්නත් පුළුවන්, මට උත්තර දෙන්නත් පුළුවන්. ඒ වගේම ඒක හරියට guess කරන කෙනාට තමයි ඊළඟ chance එක හම්බෙන්නේ. එතකොට එයා හිතන්නේ මොකක් ගැනද කියලා ඕගොල්ලෝ ප්‍රශ්න අහලා එයාගෙන් දැනගන්න ඕනේ. ඉතින් මේ ගේම් එක කරන්නවත් අමතක කරන්න එපා. මොකද මේකත් හෙන අතල් ගේම් එකක්. කරලා බලන්න. Number 3, 2 truth and a lie. ඉතින් මේ ගේම් එක කරොත් ඔයාට පුළුවන් ඔයා කොච්චරක් දුරට ඔයාගේ යාළුවා ගැන දන්නවද කියන එක දැනගන්න. ඉතින් සරලයි. ඔයාගේ යාළුවා එයා සම්බන්ධයෙන් ඇත්ත දේවල් දෙකකුයි බොරු දෙකකුයි කියනවා. ඉතින් ඔයාට තියෙන්නේ මොකක්ද එයා කියපු බොරුව කියලා කියන්න. ඉතින් මේක කියන තරම් ලේසි දෙයක් නෙමෙයි. මොකද ඔයා කොච්චරක් දුරට ඔයාගේ යාළුවා ගැන දන්නවද කියන එක මත තමයි මේ ගේම් එක ඔයාට දිනන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් ඊළඟ පාර ට්‍රිප් එකක් ගියාම මේ ගේම් එක කරන්නත් අමතක කරන්න එපා. මොකද කලින් යාළුවා ගැන දැනන් හිටපු නැති දේවලුත් මේ ගේම් එක කරාට පස්සේ ඔයාට අනිවාර්යයෙන්ම දැනගන්න හැකියාව ලැබෙනවා. ඒකින්ද ඒක කරන්නත් අමතක කරන්න එපා. Number 4, card games. ඒ කියන්නේ ට්‍රිප් එක යද්දී ඔයාට පුළුවන් කාඩ් පැක් එකක් අරගෙන යන්න. ඉතින් කාඩ් පැක් එකක් ගෙනහිල්ලා ඔයාට පුළුවන් පෝකර්, ඕමි ඒ වගේ ගේම්ස් ප්ලේ කරන්න. ඉතින් කන්දක් උඩදී කාඩ් ගහනවා කියන එක හෙනම ආතල් වැඩක්. ඒකෙන්ද ඊළඟ ට්‍රිප් එක යද්දී කාඩ් පැක් එකක් අරන් යන්නත් අමතක කරන්න එපා. Number 5, board games. ඒ කියන්නේ chess, dam ඒ වගේ board games උත් ඔයාට කැම්පින් ගිහලා කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ විදිහට roll කරන්න පුළුවන් chess board තියෙනවා. ඉතින් ඒ වගේ chess board එකක් අරන් ගියොත් ඔයගොල්ලන්ට වැඩි බරකුත් නැතුව ඒක අරගෙන යන්න පුළුවන්. ඉතින් ඒකෙන්ද ඊළඟ trip එක යද්දී chess board එකක් හරි dam board එකක් හරි අරන් යන්නත් අමතක කරන්න එපා. Number 6, play organized sports. ඒ කියන්නේ volleyball, badminton, football ඒ වගේ games උනත් ඕගොල්ලන්ට කැම්පින් ගිහලා play කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕගොල්ලෝ කැම්පින් යන කැම්ප් සයිට් එකේ හොඳට ඉඩ තියෙන්න ඕනේ මේ වගේ ගේම් එකක් play කරන්න නම්. උදාහරණයක් විදිහට හරිත කන්දේ පහළ කොටස, බඹරගල පතන ඒ වගේ locations වල තමයි මේ වගේ ගේම් එකක් පොඩ්ඩක් play කරන්න හැකියාව ලැබෙන්නේ. මොකද ඒ තැන්වල පොඩ්ඩක් ඉඩ තියෙනවානේ. ඉතින් අන්නේ ඉඩ තියෙන එක අනිවාර්යයෙන්ම ඔයා හොයලා බලන්න ඕනේ. ඉතින් අන්න එහෙම ඉඩ තියෙන තැනක තමයි අපි මේ වගේ ගේම් එකක් කරන්න ඕනේ. ඒකෙන්ද ඔයා ට්‍රිප් එක යන තැන හොඳට ඉඩ තියෙනවා නම් volleyball, badminton, football ඔය ඕනි ගේම් එකක් ඔයාලට play කරන්න පුළුවන්. ඉතින් ඊළඟ ට්‍රිප් එක ඉඩ තියෙන තැනකට යන්නත් අමතක කරන්න එපා. Number 7, go hiking. ඒ කියන්නේ ඕගොල්ලෝ කැම්පින් කරන කැම්ප් සයිට් එක අවට තව මොනවා හරි කඳු තියෙනවා නම් ඕගොල්ලන්ට ඒවත් නැගලා බලන්න පුළුවන්. මොකද කැම්පින් කරන තැනින් පොඩ්ඩක් එහාට ගිහිල්ලා ඒ පරිසරය කොයි වගේද, සත්තු කොයි වගේද, ඒ වගේ දේවල් නිරීක්ෂණය කරන එක හෙන්නම ආතල් දෙයක්. ඒකෙන්ද එයාට කන්දක් තියෙනවා නම්, ලස්සන view point එකක් තියෙනවා නම් ඒ තැන් වලට ඇවිදලා බලන්නත් අමතක කරන්න එපා.
Number 8 player music instrument. ඒ කියන්නේ අපි කැම්පින් ගිහලා ගොඩක් වෙලාවට කරන්නේ සින්දු දාන එකනේ. ඉතින් සින්දු දානවට වඩා වයලින් එකක්, බොංගෝ එකක්, ගිටාර් එකක් මේ වගේ මියුසික් ඉන්ස්ට්‍රුමන්ට් එකක් ඔයාට ප්ලේ කරන්න පුළුවන් නම් ඒක එතන කැම්පින් කරන අනික් කට්ටියටත් ගොඩාක් ලොකු සහනයක්. මොකද වයලින් එකක් එහෙම කන්දක් උඩ වදිනවා කියලා කියන්නේ ආයේ පිස්සු හොඳේ. ඉතින් ඔයාටත් ලස්සන මියුසික් ඉන්ස්ට්‍රුමන්ට් එකක් ප්ලේ කරන්න පුළුවන් නම් කරුණා කරලා ඒක අරගෙන යන්න. හැබැයි ලේසියෙන් යන්න පුළුවන් කඳුවලට විතරයි මියුසික් ඉන්ස්ට්‍රුමන්ට් අරන් යන්න ඕනේ. ගොඩක් අමාරු කඳුවලට අරන් යන්න එපා. මොකද ඒක ගෙනියන එක ගොඩක් අමාරු හින්දා. ඉතින් ඔයත් ලේසියෙන් යන්න පුළුවන් කන්දකට කැම්පින් කරන්න හිතන් ඉන්නවා නම් ප්ලීස් මියුසික් ඉන්ස්ට්‍රුමන්ට් එකක් අරන් යන්න. මොකද ඒක වටේ කැම්පින් කරන කට්ටියටත් හෙන්නම ආතල් එක්ස්පීරියන්ස් එකක්. ඒකෙන්ද ඔයාට ලස්සනට ගිටාර් ගහන්න පුළුවන් නම්, වයලින් ප්ලේ කරන්න පුළුවන් නම්, බොංගෝ ප්ලේ කරන්න පුළුවන් නම් ඒ වගේ මියුසික් ඉන්ස්ට්‍රුමන්ට් එකක් අරන් යන්නත් අමතක කරන්න එපා. Number 9, read the book. ඉතින් ඔයත් පොත් කියවන්න ගොඩක් කැමති කෙනෙක් නම් අන්න ඒකට ගැලපෙනම තැන තමයි කඳු මුදුනක් කියලා කියන්නේ. ඉතින් ඔයා පොතක් කියවන්න ගොඩක් කැමති නම් ඔයාට මේ වැඩේ තවත් සුන්දර කරගන්න හැමොක් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගස් දෙකක හැමොක් එකක් බැඳලා ඒක උඩට වෙලා පොතක් කියනවා කියලා කියන්නේ ආය nice. Perfect. හොඳේ. ඉතින් ඔයාත් පොත් කියවන්න ගොඩක් කැමති කෙනෙක් නම් ඊළඟ ට්‍රිප් එකේ යද්දී අනිවාර්යෙන් ඔයාගේ පොත් ටික අරන් යන්නත් අමතක කරන්න එපා. Number 10, cook something special. ඒ කියන්නේ ඔයා හැමදාම හදන කෑම බීම වලට වඩා වෙනස් කෑමක් ඔයාට කැම්පින් ගිහලා හදන්න පුළුවන් නම් අන්න ඒකත් ජීවිත කාලෙටම මතක ඉන්න එක්ස්පීරියන්ස් එකක්. කවදාකවත් කාලා නැති කෑමක් කන්දක් උඩ කද්දී ඒක වෙනම ආතල් එකක්. ඉතින් ගොඩක් කට්ටියට මේක මැජික් එකක් වගේ තිබ්බා බාබකියු පටන් ගත්ත මුල් කාලේ. හැබැයි දැන් නම් ඒක එච්චර ලොකු දෙයක් නෙමෙයි. හැබැයි ඉස්සර බාබකියු කරද්දී ඒක හෙනම සීන් එකක්. එන මැජික් එකක්. ඉතින් ඒ වගේ ඔයගොල්ලෝ කවදාවත් කාලා නැති කෑම තියෙනවා නම් අන්නේ කෑම ටික කන්දක් උඩදී හදලා බලන්න. ඒක අමතක නොවන එක්ස්පීරියන්ස් එකක් වෙනවා නොනොමානයි. ඒකින්ද ඊළඟ ට්‍රිප් එක යද්දී අලුත් කෑමක රෙසිපි එකකුත් අරන් යන්න අමතක කරන්න එපා. Number 11, learn outdoor skills. ඒ කියන්නේ අපි එලිමහනේ කැම්පින් කරනකොට අපිට අවශ්‍ය කරන හැකියාවන් ටිකක් තියෙනවානේ. උදාහරණයක් විදිහට ගිනිමෙලයක් ගහන හැටි, ගැටයක් ගහන හැටි, පාරක් හොයාගන්න හැටි, ඒ වගේ ස්කිල්ස් තියෙනවානේ. ඉතින් ඔයාටත් පුළුවන් ඔයා කැම්පින් ගියපු වෙලාවක ඒ ස්කිල්ස් ටික ඉගෙන ගන්න. කවුරු හරි දන්න කෙනෙක් ලව්ව ගැටයක් ගහන හැටි, ගිනිමෙලයක් ගහන හැටි, පාරක් හොයාගන්න හැටි, ඒ වගේ දේවල් ඔයාට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයා කැම්පින් ගිහලා නිකන් ඉන්න වෙලාවක මේ වගේ ස්කිල් එකකුත් හදා ගන්න බලන්න. මොකද ඒක කවදාකවත් ඔයාට අපතේ යන්නේ නැහැ. ඒකින්ද කැම්පින් ගිහින් ඒ වගේ ස්කිල් එකක් හදා ගන්නත් අමතක කරන්න එපා. Number 12, nature photography. ඒ කියන්නේ ඔයා කැම්පින් ගියාට පස්සේ ඔයා දකින ඕනිම දෙයක ඔයාට ෆොටෝස් අරගෙන තියාගන්න පුළුවන්. ඉතින් මේ වැඩේට ඔයාට කැමරාවක්ම තියෙන්න අවශ්‍ය නැහැ. ඔයාගේ ෆෝන් එකෙන් උනත් මේ වැඩේ ඔයාට කරන්න පුළුවන්. ඉතින් ඔයා ගහන ෆොටෝ එකේ තියෙන ගහක් වෙන්න පුළුවන්, මලක් වෙන්න පුළුවන්, කුරුල්ලෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ලස්සන view එකක් වෙන්න පුළුවන්. මේ ඕනිම දෙයක් ඔයාට ෆොටෝ එකක් විදිහට කැප්චර් කරලා අරන් තියාගන්න පුළුවන්. ඉතින් මේ වැඩේ කරන එක ගොඩක් වැදගත්. මොකද මේකේ ඔයාගේ මයින්ඩ් එක රිලැක්ස් වෙනවා වගේම ඔයාට පස්සේ කාලෙක ගෙදර ඇවිල්ලා බලන්න ලස්සන මෙමරිස් ටිකකුත් තියෙනවා. ඉතින් ඒකෙන්ද කැම්පින් ගියාම නේචර් ෆොටෝග්‍රැෆි කරන්නත් අමතක කරන්න එපා. Number 13, eat something local. ඒ කියන්නේ ඔයා වෙනස් සංස්කෘතියක් තියෙන පැත්තකට නම් කැම්පින් කරන්න යන්නේ ඒ පැත්තේ විතරක් තියෙන කෑමක් ඔයාට කාලා බලන්න පුළුවන්. උදාහරණයක් විදිහට යාපනය ගන්නකෝ. ඉතින් යාපනයේ කැම්පින් ගියාට පස්සේ අපිට රොටි තියෙනවා, වඩේ තියෙනවා, ඒ වගේ ඒගොල්ලන්ට විතරක් විශේෂ වෙච්ච කෑම බීම ටිකක් තියෙනවානේ. ඉතින් ඒ දේවල් අපිට රස බලන්නත් පුළුවන්. ඉතින් මේකත් අපිට ජීවිතේ ඉතාමත්ම අල්ප වශයෙන් හම්බෙන chance එකක්. ඒකෙන්ද ඒ වගේ කොහේ හරි තැනකට ගියාම ඒ ප්‍රදේශයට ආවේනික කෑමක් කාලා බලන්නත් අමතක කරන්න එපා. Number 14, find the most specific view. ඒ කියන්නේ ඕගොල්ලෝ කැම්පින් කරන තැන මොකක් හරි කුතුහලයේ දනවන දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම ඒක ගැන හොයලා බලන්න යන්න. උදාහරණයක් විදිහට ඒක උස ගලක් වෙන්න පුළුවන්, ගල් ගුහාවක් වෙන්න පුළුවන්, ලොකු ගහක් වෙන්න පුළුවන්. මේ ඕනිම දෙයක් ඔයාට කුතුහලයක් දනවනවා නම් අනිවාර්යෙන්ම ඒක ගැන හොයලා බලන්න. ඉතින් මෙතනදී ඔයාට එන අමුතු අත්දැකීමක් ලැබෙන ඔයා ගල් ගුහාවක් ඇතුළට එහෙම ගියොත්. මොකද සමහර විට මේ ගල් ගුහාවට මුලින්ම යන පුද්ගලයා ඔයා වෙන්නත් පුළුවන්. ඒකෙන්ද ඒ වගේ කුතුහලයේ දනවන තැනක් තියෙනවා නම් අනිවාර්යෙන්ම ඒක ගැන හොයලා බලන්නත් අමතක කරන්න එපා. රයිට්, ඉතින් මේ වීඩියෝ එක මෙච්චරලා බලපු කෙනෙක් විදිහට ඔයාට පොඩි බෝනස් ටිප් එකක් දෙන්නයි අපි දැන් ලෑස්ති වෙන්නේ. ඒක තමයි tip number 15.
15 stargazing ඒ කියන්නේ තරු රටා නිරීක්ෂණය කිරීම. ඉතින් ඇත්තටම කැම්පින් ගිහිල්ලා මම ගත්ත හොඳම එක්ස්පීරියන්ස් එකක් තමයි මේක. මොකද හිතලා බලන්න ඔයයි ඔයාගේ යාළුවෝ ටිකයි රෑ ගලක් උඩ වාඩි වෙලා ආසෙ තියෙන තරු ටිකක් දිහා බලන් ඉන්නවා කියලා. ඒක ඇත්තට මේ වචන වලින් මට මෙතනදී විස්තර කරන්න අමාරුයි. ඒක ඔයගොල්ලෝ කරලම බලන්න ඕනේ. නිකම්ම කාලා බීලා ඔහේ සින්දුවක් දාලා නටලා ඉන්න එක විතරක් නෙමෙයි කැම්පින් කියන්නේ. ඇත්තටම එහෙම නටපු එක්ස්පීරියන්ස් වලට වඩා අර තරු රටා ටික බලන් ඉඳපු එක මට අදටත් මතකයි. ඒකෙන්ද ඊළඟ පාර ට්‍රිප් එකක් ගියාට පස්සේ පොඩ්ඩක් නිවි හැනහිල්ල වාඩි වෙලා රෑ අහස දිහා බලන් ඉන්නත් අමතක කරන්න එපා. ඔයාටකවා මේ වීඩියෝ එක ඉවරනකම් බැලුවා කියලා කියන්නේ ඔයා රියල් ලෙජන්ඩ් කෙනෙක්. මොකද කැම්පින් ගිහිල්ලා කම්මැලිකම නැති කරගන්න පුළුවන් ක්‍රම 15ක් ගැන දැන් ඔයා දන්නවා. well done. ඉතින් අපි හැමදාමත් කියනවා වගේ මේ දැනුම නම් ඔයා ගාව විතරක් තිබ්බට මදි. මේවා අනිවාර්යෙන්ම ඔයාගේ යාළුවෝ අතරට ෂෙයා වෙන්නම ඕනේ. මොකද ඔයා විතරක් හොඳ ඩ්‍රයිවර් කෙනෙක් වුණාට මදි. ඔයාගේ වටේ ඉන්න අනිත් ඩ්‍රයිවර්ස්ලා හොඳ ඩ්‍රයිවර්ස්ලා වුණොත් විතරයි ඔයා පාර යනකොට ඔයාගේ ආරක්ෂාව තහවුරු වෙන්නේ. ඉතින් ඒකෙන්ද මේ channel එකේ තියෙන වීඩියෝස් වල links පුළුවන් තරම් ඔයාගේ යාළුවෝ අතරට share කරන්න. ඔයාගේ WhatsApp group එකට, WhatsApp status විදියට, Facebook group එකට මේ ඕනිම ක්‍රමයකට මේ දැනුම සමාජගත කරන්න දැන් ඔයාලට හැකියාව තියෙනවා. ඒ වගේම මේ වීඩියෝ එකෙන් ඔයාගේ කාලයට වටිනාකමක් ලැබුණා නම් පල්ලයට කියලා කමෙන්ට් එකක් දාන්න much love Travelgears කියලා. මොකද මේ වගේ කමෙන්ට්ස් දකින්න තමයි තව මේ වගේ වැඩ කරන්න Travelgears අපිව උනන්දු වෙන්නේ. ඒ වගේම ඔයත් කැම්පින් කරනවා නම් එහෙම නැත්නම් අනාගතයේදී කැම්පින් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඔයා දැනන් ඉන්න ඕනි කැම්පින් tips, කැම්පින් hacks, කැම්පින් locations ගැන විස්තර මේ වගේ කැම්පින් ගැන හැම දෙයක්ම මිලි තප්පර ගානකින් ඔයාගාවට ගෙන්න ගන්න පුළුවන්. ඔයා දැම්මම අපේ Travelgears channel එක subscribe කරලා තියාගත්තොත් ඒ වගේම bell notification එක on කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ සෙනසුරාදා 5:30ට හම්බ වෙනකම් just feel it. ඒ වගේම ඔයත් කැම්පින් කරනකොට ඔයාලට අවශ්‍ය කරන සීලුම කැම්පින් උපකරණ රෙන්ට් එකට ගන්නත්, buy කරන්නත්, ඒ වගේම කැම්පින් tips, කැම්පින් locations වගේ විස්තර දිනපතා නොමිලේ දැනගන්නත් ඔයාලට හැකියාව තියෙනවා අපේ WhatsApp group එකට දැම්මම join වුණොත්. ඉතින් link එක තියෙනවා description එකේ. දැම්මම මේක full වෙන්න කලින් ගිහලා join වෙන්න. එහෙනම් just feel it.